මේ ලෝකේ හැම මනුස්සයෙක්ම ඉන්නේ අපිට පුළුවන් වෙනකන් විතරයි. හැම කෙනෙක්ම අපි තියාගන්නේ අපෙන් ප්‍රයෝජනයක් තියෙනකන් විතරයි. හැම කෙනෙක්ම අපි පාවිච්චි කරන්නේ. මම මේ කියනවා පැහැදිලි ඇති ඔය ඇත්තන්ට. හැම කෙනෙක්ම අපි පාවිච්චි කරන්නේ පින්වතුනි, ඒ ඇත්තන්ගේ වැඩ කරලා දෙනකන් විතරයි. ඔය සේරම කරලා අන්තිමේට වුණාම අර කිරි අරගෙන ඉවර වුණාම හරකට මොකද කරන්නේ? ඒක මස් කඩේට දක්වනවනේ. ඒ වගේ තමයි අපිටත් වෙන්නේ. වැඩ අරගෙන වැඩ අරගෙන ඉවර වුණාම ආය අපෙන් වැඩක් නැති වුණාම ඒක දරුවෝ කියලා භේදයක් නෑ, ස්වාමියා කියලා භේදයක් නෑ. ඔය මැරෙන්නකන් කන්ඩ බොණ්ඩ දෙය එච්චරයි. මම දන්න ප්‍රසිද්ධ.